සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකටත් ඒ link එකෙන් ගිහලා join වෙන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් play කළා වගේ වීඩියෝ එකක් කොහමද ඔයත් CapCut app එකෙන් හදාගන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනේ මම පහල කමෙන්ට් කරන තැන උඩම කමෙන්ට් එකේ දාලා ඇති link එකක්. අන්න ඒ link එක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට ඒක ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට use template in CapCut කියලා එකක් එයි. ඔයා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ use template in CapCut කියන එක මෙන්න මෙම ටච් කරගන්න එක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට use template කියලා එකක් එනවා. ඔයා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ use template කියන කොට එකපාරක් දෙන එක. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට ඔයා වෙයි. ඒ කියන්නේ ඔයාගේ ගැලරි එකට. ගැලරි එකට ආවට පස්සේ දැන් කරන්න ඕනි ඔයාට ඕනි ෆොටෝ එක. ඒ කියන්නේ මේ විදිහට හදා ගන්න ඕනි ෆොටෝ එක මෙතනින් සිලෙක්ට් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනින් එනවා මේ වගේ next කියලා එකක්. ඔයාලා මෙන්න මේ next කියන එකට එකපාරක් දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා මේ වගේ තැනකට එයි. මෙතනට ආවට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. අන්න ඒක ටච් කරලා පොඩ්ඩක් මේක play කරලා බලන්න. මෙන්න මේ විදිහට. එහෙම ප්ලේ කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ වගේ එක්ස්පෝර්ට් කියලා එකක්. මෙන්න මේ එක්ස්පෝර්ට් කියන කොටත් එකපාරක් දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඒ එක්ස්පෝර්ට් without watermark කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මේක ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතනින් අයින් වෙන්න. එතනින් අයින් වුණාට පස්සේ ඔයා ඔයාගේ CapCut app එක ඕපන් කරගන්න. මෙන්න මේ විදිහට. ඒක ඕපන් කරගත්තට පස්සේ මෙතනින් එයි මෙන්න මෙයාගේ new project කියලා එකක්. ඔයාලා මෙන්න මේ new project කියන කොට එකපාරක් දෙන්න. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර හදාගත්ත වීඩියෝ එක මෙන්න මෙතන තියෙනවා. අන්න ඒක මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරගෙන මෙතන තියෙන මෙන්න මේ add කියන එක දෙන්න. ඊට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මේ වීඩියෝ කොට එකපාරක් ආයෙමත් ටච් කරගන්න. ඒක ටච් කරලා මෙතන ඇති ඔයාලට බලා ගන්න පුළුවන් යට මෙන්න මේ වගේ volume කියලා එකක්. ඔයාලා මෙන්න මේ volume කියන එක ටච් කරගෙන මෙන්න මේ විදිහට මේක මේව බිඳුවට දාගන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ හරි ලකුණ ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා මේ වීඩියෝ එකේ අවසානට යන්න. අවසානට ගිහින් ending කියලා එකක් තියෙනවා මෙන්න මේ වගේ. අන්න ඒක මෙහෙම එකපාරක් දීලා ඔයාලා කරන්නේ මෙතන තියෙන මෙන්න මේ delete කියන එක දෙන එක. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ ආයෙමත් ඔයාලා මේ විදිහට මුලටම එන්න. ඒ විදිහට ඔයාලා මුලටම ආවට පස්සේ මම පහළ description එකේ දාලා තියෙනවා link එකක්. අන්න ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට පුංචි වීඩියෝ clip එකක් තියෙනවා. අන්න ඒක download කරගන්න ඕනි. ඒක ඩවන්ලෝඩ් කරගන්න ඔයාලට Google Drive එකනොත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට ඒක ඩවන්ලෝඩ් කරගන්න Telegram channel එකනොත් පුළුවන්. මම ඒ link දෙකම වෙන වෙනම දාලා තියන්නම්. ඔයාලා ඒක ඩවන්ලෝඩ් කරගෙන මෙතන තියෙන මෙන්න මේ add audio කියන එක දෙන්න. එතන තිබ්බ add audio කියන එක දුන්නාට පස්සේ මෙතනින් එන extract කියලා එකක්. ඔයාලා අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මම අර ඩවන්ලෝඩ් කරගන්න කියපු වීඩියෝ ක්ලිප් එක තියෙනව නේද? අන්න ඒක සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ import sound only කියන එක දෙන්න. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අර සවුන්ඩ් එක විතරක් මේකට ඉම්පෝට් වෙලා වීඩියෝ එක නැති වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේක ප්ලේ කරලා බලන්න ඔයාට ඕනි මියුසික් එකෙන් මේක මේ විදිහට හැදිලා තියෙයි. ඒ වගේම තමයි මේකේ මියුසික් එක ඔයාලට ඇහෙන්න දාන්න විදියක් නැහැ මොකද කොපිරයිට් ප්‍රශ්න තියෙන හින්දා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ අයිකන් එක උඩ එකපාරක් දෙන්න. ඒක දුන්නට පස්සේ මේ විදිහට ඔයාගේ ෆෝන් එකට මේක සේව් වෙනවා.